බොන්ජෝර්නෝ ඉතාලියා. අද අපි ඉතාලිවල ඉන්න සෙකන්ඩ් ඩේ එක. ඉතින් අපි අද ගාන්ටුව එකක් යන්න හදන්නේ. අපිත් එක්ක එකතු වෙලා ඉන්න. කීප් වොචින්. මේ තියෙන්නේ අපි ඉන්න ගෙදර. දැන් අපි අද උදේම නැගිට්ටා ගාඩන් ටුවර් එකක් යන්න ඕන හින්දා. ඉතින් අපි ඉස්සෙල්ලාම යන්කෝ තාත්තලා ගෙදරට. අපි දැන් ඇවිල්ලා ඉන්නේ අපේ තාත්තා ඉන්න ගෙදරට. ඉතින් මේ ගේ හරිම ලස්සනයි. ඉතාලියටම ආවෙනික දේවල් වලින් තමයි මේ ගෙදර ඩෙකරේට් කරලා තියෙන්නේ. ඉතින් අපි දැන් උදේම කොෆි එකක් බීලා අපිව තාත්තා එක්ක යනවා කිව්වා. එයා ඉතාලිය කරන චූටි වගාවක් පෙන්වන්න. ඉතින් අපි යංගු ඉස්සරහට ලස්සන ලස්සන දේවල් මේ වීඩියෝ එක ඉස්සරහට ගොඩාක් තියෙනවා. දිගටම ඉන්න වීඩියෝ එකත් එක්ක. Come stai? Come stai? Vai fuori pipì, vai. දැන් ඉතින් අපි යන්න හදන්නේ තාත්තගේ පුංචිම පුංචි වගාව බලන්න. එන්න ඉතින් ඔයාලත් දැන් අපි අපේ තාත්ත ඉතාලිය කරන පුංචි වගාව බලන්න. මේ තියෙන්නේ කාකි ගහක් පළතුරක්. මේක මාරම පැණි රහයි. ඉදුනම තැඹිලි පාටයි පළතුර. මේ පළතුර රුමේනියාවෙත් තියෙනවා සුපර් මාකට් වල ගන්න. මාරම රහයි. මේ දිගටම තියෙන ඔලිව් ගස් ඉතාලියේ හැම ගෙදරකම වගේ ඔලිව් තියෙනවා. ඉතින් ඔයාලා දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න තාත්තා ඔයාලට කියයි කොහොමද ඔලිව් තෙල් හදන්නේ කියලා. ඇස පියාන්තේ සුක්කි සුක්කි තාත්තා සිංහලෙන් කියන්නේ මෙලන්සාලේ වම්බොටු වම්බොටු
පොමදෝරු තක්කාලි සුක්කිනි questo piante zucchini fiori zucchini fiori guarda un altro mallolde ardente tava mal accatenar zucchini mal peperoncino meva senza picante viene mi sarà nati miris mi tan canna pulva meva me miris mi tan canna dolce kien ah ah sarà ne ne sarà ne meva canna pulva me සරණ නැති මිරිස්. තක්කාලි දින පොමදෝරු. පාගෝල දින. තක්කාලි වලට කැමනවා කියන්නේ? පොමදෝරු. බේබි තොමදෝරු. මේ සලාද වර්ගය වැඩිියෝ කියන්නේ. සලාද. මේ සලාද කියන්නේ. මේවා මේ තියෙන්නේ බැසිලිකෝ ඉතාලියේ පාස්තා හදද්දි නැතුවම වැඩි දෙයක් තමයි බැසිලිකෝ. බලුව මේ ඉතාලියේ මොනවා කියන? ප්‍රාගෝලා. ප්‍රාගෝලා. ස්ට්‍රෝබෙරි. දැන් මේ තියෙන්නේ පොඩි කිරිම. නේ? ආහා. නේ? තාම පැහිලා නැහැ නේද? මේ වට්ටක්ක. මේ වට්ටක්ක වල. සුක්ක. සුක්ක. කැලේ වල. ගොඩාක්ම ඔලිව් තමයි වගා කරලා තියෙන්නේ. තාලි ගහේ මිටි අවුලට වැලේ. යහය. වයින්රේ නෝනේ. මේ මිදි ඔමෙ පැහෙන ගොඩක් උත්තරතර යද්දි මේ ටිකක් අමුතුම මිදි වර්ගය. මේ ගස් දෙක කිවි. මේ තියෙන මේවල ගෙඩිය මේ පාර හැලුණා සීතල කවිලා. ගෙඩිය දුන්නේ. මේ තියෙන කිවි ගහ. ඉතාලියේ දෙලු. මේ ඔලිය දැන් ලබන මාසේ මේවා දෙවින්ද වෙද්දි කඩන්න පටන් ගන්නවා. දැන් මේ කහ මේ කළු එකන එනවා ඔය ටික ටික. මේවා දැන් පැහිලා තියෙන්නේ. කඩලා ඉවරලා බිමට දැල්ලෙලා කඩලා අරන් පටවල අරන් යන මේ අරන් ගිහලා ඉවරලා තෙල් හිඳිනවා තෙල් හිඳිනවා මේ නිකන් බස හොදනවා මේ සිනා හොදලා මැෂින් එකෙන් හිඳිනවා ඔව් ඒ දිලා නැටි කැලිලා මේ කොළ ඔක්කොම ගුලන් එලා ගිහලා ගෙඩිය විතරක් යන මේ නැට් එක හිටියන් කැඩෙනවා දැල්ලා ඊට පස්සේ මැෂින් එක ඇඹරෙනවා වතුරත් එක්ක ඇඹරෙනවා ඔව් ඔක්කොම වතුරත් එක්ක තමයි සටන් දින අන්තිම මොහොත තමයි ඊට පස්සේ මේ තෙල් වත් නැ වෙන වෙන අන්තිමට කඩට හැලෙනකොට තමයි තෙල් එක පැත්තට යනවා වතුර එක පැත්තට යනවා ඒකනේ ඒකද ඔව් හැම කියන්නේ හැම අවුරුද්දම කපනවා දැන් මේවා මේ මෙහෙන් ඔක්කොම කපනවා එක අත්තක් තියලා එකක් කපනවා අර මේක මේ හරියට කපනවා මේවා ඇවිල්ලා මෙහෙ තියෙනවා මේ ස්පාර්ජි කියලා ගස් දෙක මේවා කරල් වෙනවා දිග කරල් වගේ ඒවා වෙනවා ගුණයි තම්බලා කනවා
මේකත් මේ පළතුරු ජාතියක් මේ ගහත් මැනික උඩ මැපල්ල කල්ල දෙන්න දවට රුමේනිියාවරි මර් ඉන පයාස් ගහක් මේ පයාස් නේදද කලාගනම ඉතාලි ඇවිල පයාස් කිරියක් කනවා වා මරු මනි කලපන ඉතාලි ඇපත් බියෝලෝජික මේක මේකෙද අපි අද කරපු ගාන්ටුව එක මෙතනින් ඉවරයි. ඉතින් ඉතාලිය තවත් ලස්සන බ්ලොග් එකක් කරන් අපි ඉක්මනට මෙන්න. එහෙනම් චාවෝ, ග්‍රාසියේ.